කොහොමද ඉතින් ඔයාලා හැම කෙනෙකුටම ඔන්න අපි රැන්ඩම්ලි ෂොප්ස් කිහිපයක් තෝරගෙන ඉවරලා විසිට් කරන වැඩ පටන් ගත්තා. ඔයගොල්ලන්ට මතක ඇති. ඉතින් JPD කෑම හොයාගෙන තමයි යන්නේ. අදත් යන්නේ ඒ විදිහටම JPD කෑම හොයාගෙන. අපි මේ ඇවිල්ලා තියෙන්නේ පිළියන්දල පැත්තට වෙන්න මකුළු දුව හරිය තමයි මුස්සර ඇක්වේරියම් එකට. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා අහමු JPD තියෙනවා සහ තියෙනවා නම් අපි එතනින් එහා කතා කරමු කොහොමද ඔයගොල්ලෝ බයි කරන්නේ කියලා. මෙතන ලොකේෂන් එක ගැන කිව්වොත් එහෙම ඔයගොල්ලන්ට මෙතනට පහසුවෙන් ඔය කෝට්ටේ පිළියන්දල කොළඹ වටේ ඔය කට්ටියට එන්න පුළුවන් මෙතනට පහසුවෙන්ම Google location එහෙම බලලා ඉවරලා අපි වැඩි විස්තර කතා කරමු ඇතුළට ගිහලා මුලින් බලන්න ඕනේ කෑම තියෙනවද කියලා. යමු එහෙනම්. කොහොමද? ඔයගොල්ලෝ ගාව JPD කෑම එක තියෙනවද අපිට? ඉතින් බුත්සර ඇක්වේරියම් එක ඇතුළට අපි ආවා. JPD තියෙනවා මෙයාලගේ ස්ටොක් එකේ තියෙනවා. ලොකු ස්ටොක් එකක් තියෙනවා. ඉතින් අපි බුත්සර ඇක්වේරියම් එකේ නාලක අයියව සම්බන්ධ කරගත්තා. අයියේ චුට්ටක් අපිට JPD එක ගැන ඔයගොල්ලන් මේ ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ කොහොමද ෆාස්ට් මූවිං අයිටම් එකක්ද ඊට පස්සේ ඔයාලා ගාව මොනා මොනාටද තියෙන්නේ ඒ විස්තර ටික කිව්වොත්. දැනට අපිට මේක තියෙනවා ෆැට් එකට දෙන්න මේක කොයිලගේ කෑම එක. මේක ෆැට් එකට අනිවාර්යයෙන් හොඳටම හොඳයි. මේක ඇවිල්ලා ග්‍රෝත් එකට. මේක හැදීමට කොයිලගේ බලන් ඉඳදී වැඩෙන එකක්. ඒ මේකෙම පොඩි සයිසස් කිලෝ එක. මේක පොඩි එක. ඒ හයි ග්‍රෝත් කෑම එක තමයි මේක නේද? හයි ග්‍රෝත් එකක්. මේක ඇවිල්ලා කොයිලට ඔරිජිනල්ම දෙන මේක කලර් ෆීඩ් එක. කලර් ෆීඩ් එක. ඔන්ලි කලර් ෆීඩ්. මේකත් කලර් ෆීඩ් යමටෝ එක. ඉතින් මේක සාමාන්‍ය දැන් අර මුලින් ආවනේ කොපෙන්ස් මේ කියලා මේ ප්‍රෝටීන් කෑම ඒක හා සමාන බලනකොට මේක දැන් ඉහළින්ම මෙහා ඉන්නවා. මේ එතකොට තියෙන කෑම අතරින් වැඩියෙන්ම මේක තමයි ග්‍රෝත් එක තමයි කොයිලට යන්නේ. යන්නේ. ඕක සාමාන්‍ය අපිට පොඩි පැක් ගෙනාවා නම් ඉක්මනට වෙනවා. මේක ඉතින් සාමාන්‍ය ගොඩක් අය කැමතිම ගොඩක් මේකේ මේ කිලෝ එකේ පැක් එක. ඔව්, කිලෝ එකේ පැක් එකට තමයි ගොඩක් අය කැමති. කැමති. සාමාන්‍ය දැන් ඔයගොල්ලන්ගේ කිලෝ එක මේක 15ද? මේක 10. 10 හැම එකක්ම 10 තියෙන්නේ. 10 15 ඒ හැම එකකින්ම ගන්න පුළුවන්ද? නැත්නම් ගොඩක් වෙලාවට ගන්න පුළුවන් කිලෝ එක සහ 10? නෑ, නෑ, ඒක ප්‍රශ්නයක් නෑ. ගන්න පුළුවන් නේ. ගන්න පුළුවන් නම් ඒ අවශ්‍ය කස්ටමර්ට විදිහට ගන්න ඕන ස්ටොක් තියෙනවා අපි ස්ටොක් තියෙනවා. ඉතින් මේක නියුට්‍රිෂන් ඩයට් එකක් නේ. ඔව්. ඒක සාමාන්‍ය ෆැට් එක නෝමලි. එහෙමනේ. එතකොට දැන් කෑම එක සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට අයිඩියා එකක් ඇතිනේ අර කිව්වනේ මේ ඉස්සර කොපෙන්ස් තිබ්බ දැන් ඊට වඩා ඉහළින්ම මේක තියෙනවා කියලා. ඔව්, ඔව්. එතකොට මේ කස්ටමර්ස්ලා මේකම අහගෙන එනවා ඇති මේ කොයි හදන ඔව්, දැනට ඉන්නවා 40ක් විතර. ඊට වැඩි මිස්සක් අඩු නෑ. අඩු නෑ. මේකම අහගෙන එන අය ඉන්නවා. අනන්ත ඉන්නවා මේක අහගෙන. පෙලක් වලට මේක පෙලක් වලට මේ ටික හිටිලා මේක නැති වෙන වෙලාවල් ගොඩක් වෙලාට තියෙනවා. ඒක සේල් වෙනවා, ඉක්මනට සේල් වෙනවා ඒක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි JPD හොයාගෙන ආවා. JPD මෙයාලා ගාව තියෙනවා. ඉතින් අයියා මේ අපිට කියන්නකෝ දැන් ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එක මොකක් හරි තියෙනවද? කට්ටියට ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? නැත්නම් විසිට් කරන්න ඕනේද? මෙහෙට ආව නම් වඩා හොඳයි. මොකද අපි ඔන්ලයින් මේ තාම ඒක කරගත්තේ ආයෙ ටික හරිගස්ස වෙලා නැහැ. නමුත් Google location එක නම්බර්ස් තියෙනවා. ඔයගොල්ලන්ට කතා කරොත් එහෙම කුරියර් මාර්ගයෙන් එහෙම ගෙන්න ගන්න පුළුවන්. කුරියර් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි. ඉතින් නාලක අයියේ බොහොම ස්තුතියි විස්තර ටිකට. අපි තවත් දවසක මේ වගේ වැඩකදී හම්බෙමු. එහෙනම් ගිහිල්ලා එන්න. ජය වේවා.